හයි රිවිව් එකක් ගැන කියන්න තමයි මේ වීඩියෝ එක කළේ. ඇත්තටම මං දැන් මාසෙක ප්‍රොඩක්ට් එකක් ගත්තා. ඒක මාරම හොඳයි. ඒ කියන්නේ මට හරි ගිය ප්‍රොඩක්ට් එකක්. මම කලර් එක පේනවද? ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ කලර් එක ඇවිත්. ඇත්තටම මං ගොඩක් කළු කෙනෙක් නෙමෙයි. ඒ වුණාට මගේ ස්කින් එක අවුවට පිච්චිලා ඒ වගේ ඩැමේජ් තිබුණා. ඉතින් මේ ගාන ගත්තට පස්සේ ඒවා ගොඩාක් දුරට අඩු වුණා. මගේ මූණේ මාක්ස් තිබ්බා, පිම්පල් ඇවිල්ලා ඒ වගේ මාක්ස් තිබ්බා. මේ පැත්තේ එහෙම මාක්ස් සාමාන්‍යයෙන් තිබුණා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ගන්න ගත්තට පස්සේ ඇත්තටම මට ගොඩක් දුරට ඒවා අඩු වුණා. අඩු වුණා කියන්නේ දැන් නම් ඒක ගොඩාක්ම පේන්නේ නෑ. ඇත්තටම මේ ප්‍රොඩක්ට් එක මට ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඇත්තටම මාරම හොඳයි. මේක තමයි ප්‍රොඩක්ට් එක. මේ ෆේස් එකට ගාන එක. මේකෙන් බොඩි එක යූස් කරන එක මේකේ. දැන් ඉවරයි. ඒක පේනවද දන්නේ නැහැ. මෙච්චරයි තියෙන්නේ. ඒක ඒ තරමට මං ආසාවෙන් යූස් කරපු ප්‍රොඩක්ට් එකක්. ඇත්තටම මේක ගැන කියන්න දෙයක් නැහැ. මම මාසයක් විතර පාවිච්චි කළා. පාවිච්චි කරලා තමයි ඔයාලට මේ රිසල්ට් එක කියන්නේ. ඒක ඇත්තටම ගොඩක් හොඳයි. මට ඒ Facebook එකෙන් තමයි ඒක හම්බුනේ. ඇත්තටම හම්බෙන් වගේ දැකපු ප්‍රොඩක්ට් එකක්. ඇත්තටම මම සතුටු වෙනවා දැන් ඒක ගත්ත එකට. මට ඔයාලට කියන්න තියෙන්නේ මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඔයාලා බය නැතුව ඒ ප්‍රොඩක්ට් එක යූස් කරන්න. ඇත්තටම සුපිරි..